යාළුවනේ සියලුම දෙනාට ගුඩ් මෝර්නිං. අද මට මේ කැලේ රටකජු කැලේ පොඩ්ඩක් ඇවිදිද්දි සුපිරිම කෑමක් හම්බ වුණා. බලන්න ඔයාලා දන්නවා නම් මොනවද කියන්න කමෙන්ට් එකක් දාන්න බලන්න. මේ තියෙන්නේ සුපිරිම කෑම. රාජභෝජන පරද්දනවා. රජරට කොල්ලෝ විතරයි මේවා කාලා තියෙන්නේ. සුපිරි බඩු නේ. දැක්කහම කන්න හිතෙනවා. ඔයාලටත් ඕන නම් එන්න කඩලා දෙන්නම්. මේවා ගොඩක් හැදෙන්නේ ගෙවල් අවට විතරයි. හරිද? ගෙවල් අවට ඔය ගස් යට එහෙම හැදෙනවා ලී කුඩු. ලී කුඩු වැටුනහම වැහි දවස් වලට පිපෙනවා ඔවා. සාමාන්‍ය හුඹස් ගාව එහෙම හැදෙනවා. දැක්කද? සුපිරිනේ. මේ තියෙන්නේ මින් මල මේ. සුපිරිනේ. ඉතින් අපි ටිකක් ගලව ගලව ඉන්නේ මේ. අද උදේට උයනවා මේවා අපි. සුපිරිනේ. එව්වට පස්සේ මාළුවේ ෆොටෝ එකක් එවන්නම් ඈ. මං අද රටකජු කෑල්ල ඇවිදිද්දි තමයි මට හම්බුනේ. මේ බලන්න මගේ රටකජු කෑල්ල. මං ඔයාලට පෙන්නන්නම්. ඕම් මගේ රටකජු කෑල්ල. මම ඉතින් අපේ අම්මා තමයි මහන්සි වෙලා අපි ඔත් අඬ ගහගෙන වැඩේ කරන්නේ. ලස්සනයි නේ. තව ආහාරෙත් කෑල්ලක් තියෙනවා මං ඔයාලට පෙන්නන්නම්. අපේ අම්මා ධෛර්යවන්තකම නිසා තමයි අපි මෙහෙමවත් හිතවන් ගොවිතැන් කරන්නේ. නේ දැක්කද? ආන් කෙහෙල් කැනක් හැදිලා. බින් කෙහෙල්. මං ආට්ට ගිහින් ඔයාලට අර කෑල්ල පෙන්නන්නම් ඈ. හරි එහෙනම් මං යනවා. ගුඩ් බයි. සියලු දෙනාට සුබ දවසක් වේවා..